ආයුබෝවන් දුවල පුතාලා සියලු දෙනාටම මම අද කතා කරන්නේ 8 ශ්‍රේණියේ 18 වන පාඩම ප්‍රතිශත කියන පාඩම. එහෙනම් ළමයි මාතෘකාව ලියා ගන්න ප්‍රතිශත කියලා. මුලින් බලමු මේ ප්‍රතිශතයක් කියන්නේ මොකක්ද කියලා. ළමයි ඔයාලා දැකලා තියෙනවා මෙන්න මේ ප්‍රතිශත ලකුණ. මෙන්න මේ ලකුණ දැකලා තියෙනවද? ඉරක් ඇඳලා මේ විදිහට මෙහෙම බිංදු දෙකක් දානවා. මේක තමයි ප්‍රතිශත ලකුණ. ඔක කියවද්දි 100ට කියලා කියන්නේ. දැන් මෙහෙම උදාහරණයක් කියලා හිතමු. මේක කියවන්නේ 100ට 50යි. 100ට 50ක් කියන එක. හරිද? හරි එහෙනම් මාතෘකාව ලියා ගන්න ප්‍රතිශත කියලා. හරි. මේ බලන්න මේ ප්‍රතිශත ලකුණ දාලා මම උදාහරණ 3ක් දීලා තියෙනවා. මේක කියවන විදිය පොඩ්ඩක් බලමු. මේ බලන්න 50 ලියලා ප්‍රතිශත ලකුණ දාලා මේක කියවන්නේ 100ට 50කි. 100ට 50 කියලා. 100ට 50. මේක බලන්න 50 100ට 50කි. දෙවෙනි එක බලන්න 96 ලියලා ප්‍රතිශත ලකුණ දාලා මේ 100ට ලකුණ. එහෙනම් මේක කියන්නේ 100ට 96. 100ට 96. එහෙම නැත්නම් 196කි. මේක බලන්න එක ලියලා ප්‍රතිශත ලකුණ දාලා 100ට 1කි. 100ට 1කි එහෙම නැත්නම් 100ට 1. හරිද? පොඩ්ඩක් ඔන්නෝක සටහන් කරගන්න. හරි ළමයි ඊළඟට මාතෘකාව ලියා ගන්න භාග සහ දශම ප්‍රතිශත ලෙස දැක්වීම. හරිද? ඒතර මේක ඉතා පහසු ක්‍රමයක් තියෙන්නේ. පොඩි දෙයක් තියෙන්නේ ළමයි භාග දශම ඒ වගේ ඕන එකක් එකපාර අපිට ප්‍රතිශත කරන්න මෙන්න මේ ක්‍රමයේ තමයි කරන්න තියෙන්නේ. බලන්න කරන දේ උදාහරණයක් ගන්නම්. 5න් 1 කියලා හිතමු. මෙන්න භාග සංඛ්‍යාවක්. 5න් 1 හරි 5න් 2 කියලා හිතමු. මෙන්න මේ භාග සංඛ්‍යාව ප්‍රතිශත කරන්න ඕන. ඒ කියන්නේ 100ට කරන්න ඕන. පොඩි දෙයක් ළමයි තියෙන්නේ මෙන්න මේක වැඩි කරන්න 100ෙන්. 100ෙන් වැඩි කරන්න. ඒතර භාගයක් හෝ දශමයක් හෝ සංඛ්‍යාවක් හෝ ප්‍රතිශතයක් කරන්න මොකද්ද කරන්න තියෙන්නේ? 100ෙන් වැඩි කරලා ප්‍රතිශතය ලකුණ දාන්න. 100ට 100ෙන් වැඩි කරන්න. 100ට 100ෙන් වැඩි කරා. 100ෙන් වැඩි කරා ප්‍රතිශත ලකුණ දැම්මා. අමාරු දෙයක් නෙවෙයි. දැන් බලන්න මෙන්න මේ වැඩි කිරීමක් තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මේ 100 කියන්නේ ලවයේ තියෙන එකක් නේ. එතකොට ඕනනම් හරයට තියෙන කීයද? හරයේ තියෙන එක. ඕනනම් එක දාගන්න. දාගන්න අවශ්‍ය නැහැ. එතකොට ළමයි වැඩි කිරීමක් නම් අපිට තියෙන්නේ මේ මුලින්ම කැපෙනව තියද කියලා බලමු. බලන්න මෙන්න මේ දෙන්න 5යි 100යි මේ දෙන්නම 5ෙන් බෙදන්න පුළුවන්. එහෙනම් 5ට 5 1යි 100ට 5 ඒවා තියෙන 20ක්. බෙදලා බලන්නකෝ. හරි. දැන් ඒතර තව කැපෙනේව නෑ. දැන් මොකද කරන්නේ? ලවය ලවයෙන් ගුණ කරනවා. හරය හරයෙන් ගුණ කරනවා. ලවයේ තියෙන 2 වැඩි කිරීම 20. දෙවරක් 20 කීයද? 40යි. දෙවරක් 20 40යි. බලන්න හරය කීයක් තියෙද කියලා. මෙතන ඉතුරුනේ 1. 1 වැඩි කිරීම 1. 1 වරක් 1 1යි. 41ෙන් බෙදුවම 40යි. එතකොට 100ට 40ක් කියන මේ ප්‍රතිශත ලකුණක් දාන්න ඕන අනිවාර්යයෙන්. 100ට 40. 100ට 40. මම තව උදාහරණයක් ගන්නම්. ඔන්න බලන්න 20න් 6. හරි මෙන්න භාග සංඛ්‍යාවක් මෙන්න මේක ප්‍රතිශතයක් ලෙස දක්වන්න කියලා තියෙනවා. ඔයාට කරන්න තියෙන්නේ මොකද්ද? 100න් වැඩි කරලා ප්‍රතිශත ලකුණ දාන්න. ඔන්න. හරිද? එහෙමනම් දැන් බලන්න කැපෙනව තියද කියලා. මේක ලවයේ තියෙන එකක් මේක හරයේ තියෙන එකක් මේ දෙන්න කපන්න පුළුවන්. ඔයාට ඕන නම් යටට එකක් දාගන්න. 100 කියන්නේ 100 බෙදීම 1. 100කින් බෙදුවා කියලා වෙනසක් වෙන්නේ නැහනේ. ඒතකොට හරයට එකක් දාගන්න පුළුවන් ඕනම සංඛ්‍යාවකට. හරි දැන් ඒතකොට බලන්න මෙන්න මේ බිඳුවකට බිඳුවක් කපන්න පුළුවන්. බලන්න 10යි 2යි. එහෙම නැත්නම් මේ දෙන්න උනත් කපන්න පුළුවන්. 6යි 2යි මේක දෙකෙන් කපන්න පුළුවන්. දෙකෙන් බෙදනවා. 6ට 2 ඒවා 3යි. 2ට 2 ඒවා 1යි. දැන් ඉතිරි ටික ගුණ කරලා දාන්න. මෙතන ඉතුරුනේ 3, මෙතන ඉතුරුනේ 10. 3 10න් වැඩුණාම 30යි. 30යි යටට එන්න බලන්න කීයද කියලා. 1 වරක් 1 1යි නේද? එතකොට 30 බෙදීම එකක් එන්නේ. 30 එකෙන් බෙදුවම උත්තරේ කීයද? 30යි 100ට 30යි. හරිද? එහෙනම් ඕක කියවන්නේ 100ට 30 කියලා. හරිද? තව එකක් බලමු. දශම ගාණක්. මෙන්න බලන්න දශම ගාණක්. මම ගන්නවා 0.2 0.2. හරි. දැන් මොකද්ද මේ කරන්නේ?
මම කිව්වා දශම නෙවෙයි ඕනම එකක් ප්‍රතිශත කරන්න තියෙන්නේ මොකද්ද? 100න් වැඩි කරලා ප්‍රතිශත ලකුණ දාන්න. ඒ කියන්නේ 100ට 100න් වැඩි කරන්න. මේක 100ට කියලානේ කියවන්නේ. 100ට 100න් වැඩි කරන්න. එතකොට දන්නවා දශම දෙක 100න් වැඩි කරන්න. දශම පාඩම ළමයි කරලා ඇත්තේ. එතකොට කරලා නැත්නම් නැවතත් බලන්න. එතකොට දශම සංඛ්‍යාවක් මෙන්න මේ 100 ගුණාකාරයෙන් වලින් වැඩි කරනවා කියන්නේ ඊටාම පහසු විදියක් තියෙනවා. මොකද කරන්න තියෙන්නේ? මම කියලා දීලත් ඇති. මෙන්න මේ දශම තිතෙන් පස්සේ තියෙන සංඛ්‍යාව දෙකනේ. මේ සංඛ්‍යාවට පිටිපස්සෙන් ඔයාලට ඕන තරම් බිංදු දාගන්න පුළුවන්. කොච්චර බිංදු දැම්මත් ඒකේ වටිනාකමක් එන්නේ නැහැ. බිංදු දෙකක් නේ 100ක් වුණත් දාගන්න පුළුවන්. හරි. දැන් ඒතකොට වැඩි කරද්දි මොකද්ද වෙන්නේ? මෙන්න මේ 100 ගුණ 10 ගුණාකාර වලින් වැඩි කරද්දී ඒ කියන්නේ 10 100 1000 10 ඒවා 10 ගුණාකාර මේ බිංදු ගන්නට දශම තිත ඉස්සරහට පනින්න. දැන් 100 බිංදු 2යි නම් දශම තිත මෙතන තියෙන එකනා ඉස්සරහට දෙකක් පනින්න. 10න් වැඩි කරනවා කියන්නේ දශම තිත එකක් පනිනවා. 10න් වැඩි කරනවා කියන්නේ දශම තිත තුනක් පනිනවා. අර බිංදු ගන්නට සමාන වෙන්න දශම තිත මේ ඉස්සරහට යන්නේ දකුණු පැත්ත. හරිද? දැන් 100න් වැඩි කරනවා කියන්නේ එහෙනම් දශම තිත දෙකක් යන්න මෙතන ඉඳලා මෙතෙන්ට ආව එකයි දෙකක් යනවා කියන්නේ ළමයි මෙන්න මෙතෙන්ට එන්න ඕන. මෙතන තියෙන දශම තිත මෙතෙන්ට එන්න ඕන. ඒ කියන්නේ කීයද? 20.0. හරිද? 20.0 කියන්නේ කීයද? මේ බිංදුව දශම තිතේ මේ පැත්තේ තියෙන බිංදුව වටිනාකමක් නැහැ. උත්තරේ කීයද? 20. එහෙනම් 100ට 20ක් එන්න. හරි. හරි කොටි සටහන් කරගන්න. හරි ළමයි බලන්න මෙන්න මේ බෝඩ් එකේ දාලා තියෙන ගණන් ටික. හතරවෙනි එක දැන් අපි 3ක් කරානේ කලින්. හතරවෙනි එක බලන්න 2.3 ආයේ දශම සංඛ්‍යාවක්. එහෙමනම් ප්‍රතිශතයක් කරන්න මොකද කරන්නේ? 100න් වැඩි කරලා ප්‍රතිශත ලකුණ දැම්මනම් හරි. හරි. දැන් මෙන්න මේකේ මේ දශම තිත යන්න ඕන කීයක්ද? 100න් වැඩි කරනවා කියන්නේ දෙකක් මේ පැත්තට යන්න ඕන. මම මේ විදිහට ලියා ගන්නම්. 2.3 කියන්නේ මෙන්න මේ විදිහට 3න් පස්සේ බිංදු දාගන්න එක බිංදුවක් මම දාගන්නම්. ඔයාලට ඕන නම් දෙකක් දාගන්න ප්‍රශ්නයක් නැහැ. ඕන තරම් පුළුවන්. එහෙමනම් 100න් වැඩි කරනවා කියන්නේ මෙතන බිංදු දෙකයි. ඒ කියන්නේ දශම තිත දෙකක් මෙහෙට යනවා. මෙතෙන්ට එනවා එකයි. මෙන්න මෙතෙන්ට එනවා දශම තිත. මෙතන තියෙන එක මෙතෙන්ට එනවා. කියන්නේ කීයක්ද? 230යි දශම බිංදුවයි. ඒ කියන්නේ 230යි කියන එකම තමයි. දශම තිත මෙතෙන්ට එනවනේ. ඒ කියන්නේ 230යි දශම මේ පැත්තේ නෑනේ. නැත්නම් බිංදුව 230යි දශම බිංදුව කියන්නේ 230යි. එතකොට එතන දශම තිත තියන්න අවශ්‍ය නැහැ. හරිද? ඔන්න ඒක හරි. ඊට පස්සේ බලන්න මේ 5.6යි 7 මේක 100ට කරන්න 100න් වැඩි කරනවා ප්‍රතිශත ලකුණු දාන 100ට 100න් වැඩි කරනවා. එතන මොකක්ද වෙන්නේ? මේ තියෙන දශම තිත දෙකක් ඉස්සරහට පාවෙනවා. 1යි 2යි මෙන්න මෙතෙන්ට එනවා. එතකොට එනවා 567යි දශම බිංදුව. මේ පැත්ත මුකුත් නැහැනේ. එතන මෙන්න මේක ලියන්න අවශ්‍ය නැහැ. 567 දශම බිංදුව කියන්නේ 567ම තමයි. එහෙනම් ප්‍රතිශත ලකුණ දැම්ම. හරිද? ඊළඟ බලන්න 6 වෙනි එක ඒකත් ප්‍රතිශතයක් කරන්න 100න් වැඩි කරලා ප්‍රතිශත ලකුණ දාන්න. ඒකේ දශම තිත මෙතන තියෙන එක්කෙනා දෙකක් ඉස්සරහට පයින්න ඕනේ. 1යි 2යි මෙන්න මෙතෙන්ට එනවා. හරිද? මේක මෙතෙන්ට එනවා. මෙතෙන්ට එනවා. එහෙනම් මෙතෙන්ට එන්න ඕනේ කියන්නේ කීයද? 0.2යි 8යි මේ තියෙන දශම තිත මෙතන නැති වෙලා මෙතෙන්ට එනවා. 8.4යි 0.2යි 8.4යි කියන්නේ කීයද? 8.4ම තමයි. හරි? එහෙනම් 100ට 8.4ක් තමයි එන්නේ. ඊළඟට බලන්න මෙන්න මේ නැවතත් මේ බාල සංඛ්‍යා දෙකක් තියෙන්නේ. මේ මොනවද මේ මිශ්‍ර සංඛ්‍යා දෙකක්. මිශ්‍ර සංඛ්‍යා දෙකක් ප්‍රතිශතයක් කරන්න. එතන තමයි මුලින්ම මෙන්න මේක විෂම භාග කරගෙන ඉන්න ඕන. මෙහෙම තියදී ප්‍රතිශත කරන්න බෑ. මෙහෙම තියදී 100න් වැඩි කරන්න බෑ. මේක විෂම භාග කරන්න. එතන ළමයි දන්නවා මම විෂම භාග පාඩමක් කරලා ඇති. ඔයාලා මතක නැත්නම් ඒක පොඩ්ඩක් බලන්න. එතකොට මෙයාගේ හරයම තමයි විෂම භාගයේ හරයට එන්නේ. ඒ කියන්නේ 25යි. ලවය ගන්නේ මේ හරය මෙතන පූර්ණ සංඛ්‍යා කොටසනේ මේ 1 කියන්නේ. හරය පූර්ණ සංඛ්‍යා කොටසෙන් ගුණ කරන්න ලවය එකතු කරන්න. 25 එකෙන් වැඩුණා 25යි මේ 3ක් එකතු වුණා 28යි. ඔන්න 25න් 28ක් ආවා. දැන් මෙන්න මේක තමයි ප්‍රතිශතයක් කරන්න ඕන. 25න් 28 ප්‍රතිශතයක් කරන්න ඕනේ නම් මොකද කරන්නේ? 100න් වැඩි කරලා ප්‍රතිශත ලකුණ දාන්න. 100න් වැඩි කරලා ප්‍රතිශත ලකුණ දාන්න. හරිද?
හරි දැන් එනම් බලන්න මේ කැපෙනේව තියද කියලා. බලන්න මෙන්න මේ දෙන්න. මෙතන යටට ඕනනම් එකක් දාගන්න. මේ දෙන්න කපන්න පුළුවන් 25ෙන්ම බෙදන්න පුළුවන්. 25ට 25 එකයි. 100ට 25ව 4යි බෙදලා බලන්න 100ට 25ව 4ක් තියෙනවා. හරි දැන් ඉතුරු ටික ගුණ කරන්න 28 4ෙන් වැඩි කරන්න. යටට එන්නේ එක වැඩි කිරීම 1. උඩ බලන්න 28 4ෙන් වැඩි කරාම එනවා 112ක් නේද? 8 වරක් 4 22න් 2 3ක් ඉතිරි 4 වරක් 8 3 112යි යටට එන්නේ 1. 112 එකෙන් බෙදුව කියන්නේ ඒත් උත්තරේ කීයද 112මයි නම් 100ට 112ක් කියනවා. හරි. හරි. එනේ ඊළඟ ගාන 8 වෙනි එක. මේකෙත් එහෙනම් මේ මිශ්‍ර සංඛ්‍යාව විෂම භාගයක් කරන්න හරය 3යි. ලවය බලමු 3 වරක් 3 9යි. මේ දෙන්න වැඩි කරනවා දෙකක් එකතු කරනවා 9 2 11යි. 3ෙන් 11. දැන් මෙයා ප්‍රතිශත කරන්න මොකද කරන්නේ? වැඩි කරන කීයෙන්ද? 100න් 100ට 100න් වැඩි කරා. දැන් බලන්න කැපෙනේව තියද කියලා. කැපෙනේව නෑ නේද? කැපෙනේව නැත්නම් හරය හරයෙන් වැඩි කරනවා ලවය ලවයෙන් වැඩි කරනවා. මෙතන එකනේ තියෙන්නේ ළමයි. එක තියෙන්නේ. ඒතර එකක් දාගත්ත කියලා ප්‍රශ්නයක් නෑ. දැන් නැතත් කමන්නේ. 100 වැඩි කරන්නේ 11න්. එතකොට එනවා උඩ 11 ලියලා ළඟට බිංදු දෙකක් දාන්න. 1100යි යටට එනවා 3. 1100 3ෙන් බෙදන්න. 1100 3ෙන් බෙදන්න. හරි. දැන් බලමු මේක 3ෙන් බෙදෙන විදිය. බෙදෙන්නේ නැත්නම් අපි භාග සංඛ්‍යාවක් විදියට ලිව්වට ප්‍රශ්නයක් නැහැ. එතකොට මේ මොන භාගයක්ද? මේ විෂම භාගයක්. එහෙනම් මේක මිශ්‍ර සංඛ්‍යාවක් කරලා තියන්න. මිශ්‍ර සංඛ්‍යාවක් කරන්න 1100 3ෙන් බෙදන්න. මම මෙන්න මේ හරියෙන් බෙදන්නම් 1100 3ෙන්. 1100 බෙදෙන 3ෙන්. දැන් බලන්න එන්නේ කීයද කියලා. 11ට 3 වේවා 3යි 3 වරක් 3 9යි දෙකක් ඉතුරු 20ට 3 වරක් 6යි 6 වරක් 3 18යි දෙකක් ඉතුරු 20ට 3 වරක් 6යි 18යි ඉතුරු වෙනවා දෙකක්. 366යි ඉතුරු කීයද? 20 නෙවෙයි ඉතුරු 2යි. එහෙමනම් මේක 1100 3ෙන් බෙදුවාම 366යි. පූර්ණ සංඛ්‍යා කොටස 366යි. මේ භාග සංඛ්‍යා කොටසේ හරයට එන්නේ 3මයි. ලවය එනවා ඉතිරි ගාන. ඉතිරි කීයද 2යි නම් 66යි 3ෙන් 2ක් කියනවා 100ට. 100ට 366යි 3ෙන් 2. හරිද ළමයි? හරි. ඔය ටික සටහන් කරගන්න ඉක්මනට. හරි ඊළඟ අනුමාතෘකාව ප්‍රතිශතයක් භාගයක් ලෙස දැක්වීම. බලමු මේක කොහොමද කරන්නේ කියලා. මේකත් ඊටාම සරලයි. ඔන්න බලන්න මේ ඕනෑම ප්‍රතිශතයක් මෙන්න බලන්න මම ගන්න ඕනෑම උදාහරණයක් 75 කියලා හිතමු. 175 මෙන්න මේ වගේ ප්‍රතිශතයක් සාමාන්‍ය මේකේ අදහස ගත්තොත් මෙන්න මේ 100ට කියන ලකුණෙන් කියන්නේ බෙදීම 100 කියන එක. මෙන්න මේ ප්‍රතිශත ලකුණෙන් කියන්නේ බෙදීම 100 කියන එක. එහෙමනම් මෙන්න මේක තියෙන්නේ 75 බෙදීම 100. ඔන්න ඔහොම තියෙන්නේ ළමයි. හරි. ඒතර මේ ප්‍රතිශත ලකුණෙන් කියන්නේ බෙදීම 100 කියන එක. එහෙමනම් අපිට මේක ලියා ගන්න පුළුවන් මෙහෙම 75 බෙදීම 100 කියලා. දැන් බලන්න භාගය සංඛ්‍යාවක් වුණා නේද? ප්‍රතිශත ලකුණ මෙතන ප්‍රතිශතේ භාග සංඛ්‍යාවක් වුණා. එහෙනම් මේක තමයි අවශ්‍ය. හැබැයි ළමයි මේක පුළුවන් තරම් සරල කරලා දාන්න ඕන උත්තරේ. 175 තව සරල කරන්න. හරය ලවය දෙකම බෙදෙන සංඛ්‍යාවකින් බෙදන්න ඕන. ඔයාලට මතක ඇති අර තුල්‍ය භාග කරා. ඒතර බෙදන්න පුළුවන් විශාලම සංඛ්‍යාවෙන් බෙදුවාම සරලම ආකාරයට හදා ගන්න පුළුවන්. ඒතර මේක බලන්න 75යි 100යි බෙදන්න පුළුවන් විශාලම සංඛ්‍යාව 25. බෙදන්න පුළුවන් 25න්. ඒතර මෙතනත් අනිවාර්යෙන් 25න් බෙදන්න. හරය බෙදෙන සංඛ්‍යාවෙන්ම ලවය බෙදන්නත් ඕන. ඒතර බලන්න 100 25න් බෙදුවම 4ක් එනවා. 75 25න් බෙදුවම 3යි නම් 175යි සරලම ආකාරයේ භාගයක් විදියට 4න් 3. හරිද? ඔය විදිහට තව එකක් ගමු. 150 ගමු බලන්න. 150.
හරි දැන් මෙන්න මේක භාග සංඛ්‍යාවක් කරන්න ඕන. එතකොට මම කිව්ව ළමයි මේ 100ට ලකුණෙන් කියන්නේ බෙදීම කියන එක බෙදීම කීයද? බෙදීම 100 කියන එක තමයි මෙන්න මේ ප්‍රතිශත ලකුණෙන් කියන්නේ. එහෙනම් මම මේක මේ විදිහට ලියා ගන්නවා 50 බෙදීම 100 කියලා. මේ බෙදීම මේ ඉරක් විදිහට ලියුවා. 100න් 50. දැන් බලන්න මේක මේ සරල කරන්න ඕනනේ. ඒතර ළමයි සරල කරන්න දෙකම බෙදෙන සංඛ්‍යාවෙන් බෙදනවා. එහෙම නැත්නම් අපිට මේ උඩ යටයි කපලා ගන්නත් පුළුවන්. දැන් මට පුළුවන් මෙන්න මේ බිඳුවයි බිඳුවයි කපන්න. එතකොට එන්නේ 10න් 5නේ. 10න් 5. ඒකෙනුත් දෙන්නම ළමයි 5න් බෙදන්න පුළුවන්. එහෙනම් මම 5න් කපන 5 වරක් 1යි 10ට 5 වරක් 2යි. ඒක ඔය සරල විදියට ගන්න. මේ විදියට තව දිග වෙන්න ඕනේ නැහැ නේ. කෙටි ක්‍රමයෙන් ගන්න පුළුවන් නම්. එහෙනම් දැන් ඉතිරි ඒවා බලමු. මෙතන 1 මෙතන 2 එන උත්තරේ කීයද? 2න් 1යි. ඔන්න බලන්න. 150 භාග සංඛ්‍යාවක් විදියට 2න් 1යි. හරිද? ඔක සටහන් කරගන්න. ඊට පස්සේ බලන්න මෙන්න මේ ගණන් දෙක. බලන්න මේ මිශ්‍ර සංඛ්‍යා දෙකක් තියෙන්නේ. 33යි 3න් 1 මේ ප්‍රතිශතයක් මේක භාගයක් විදියට හරව ගන්න ඕන. හරි. හරි. ඒතර අපි මෙතන මේ ප්‍රතිශත ලකුණේ අර්ථ දැක්වීම අනුව 33යි 3න් 1 ප්‍රතිශත ලකුණෙන් කියන්නේ බෙදීම 100 කියන්නේ. ඔන්නවම ලියා ගන්න. හරිද ළමයි? හරි. ඊට පස්සේ මෙන්න මේක මෙහෙම තියෙද්දි හදන්න බෑ. මේක මොකද්ද කරගන්න ඕන? මේක විෂම භාගයක් කරන්න. විෂම භාගයේ හරය 3යි 9ට එනවා. 3 වැඩි කිරීම 33 99 1යි 100යි. 3න් 100 බෙදීම 100නේ. දැන් මම මෙතන මේ 8ට එකක් දාගන්න. ප්‍රශ්නයක් නැහැනේ. 100 කියන්නේ 100 බෙදීම 1. එකෙන් බෙදුවා කියලා වෙනසක් වෙන්නේ නැහැ. හරි. දැන් ඔයාලට මතක ඇති මේ භාග සංඛ්‍යා බෙදීමක් තියෙන්නේ. අපිට බෙදීමක් වැඩි කිරීමක් කරගන්න ඕන. මොකද්ද වෙන්නේ? මෙන්න මේ දෙන්නගේ පරස්පරය උඩයට මාරු වෙන්න ඕන. දෙවන භාග සංඛ්‍යාවේ පරස්පරය. මෙතන බෙදීම වැඩි කිරීම ලකුණක් කරගන්නවා. ඇයි අපිට බෙදීමක් තියෙදි සුළු කිරීම කරන්න බෑ. බෙදීම වැඩි කිරීමක් කරනවා. මෙන්න මෙයාගේ පරස්පරය එනවා. හරි. දැන් බලන්න මේ කැපෙනව තියෙදි කියලා බිංදු දෙකකට බිංදු දෙකක් කපලා යනවා. 1යි 1යි ඉතුරු වෙන්නේ. එතන මෙතන 3 වැඩි කිරීම එක 3යි. උඩට එනවා එක් වරක් 1 1 උත්තරේ 3න් එකක් එනවා. හරිද? ඊළඟ එක 5යි 4න් 1 මේකත් 5යි 4න් 1 බෙදීම 100. දැන් මෙයා විෂම භාගයක් කරගන්න. හරය 4යි 9ට එනවා 4 වරක් 5 21යි 21යි. 4න් 21 මෙතන බෙදීම 100 නේ. මෙතන මම එකක් දාගන්න. හරි. එතකොට මේ බෙදීම මම වැඩි කිරීමක් කරගන්න. බෙදීම වැඩි කිරීමක් කරගන්න ඕන. සුළු කරන්න පුළුවන් වෙන්නේ වැඩි කිරීමක් කරගත්තොත් නේ. ඊට දෙවන භාග සංඛ්‍යාවේ පරස්පරය ගන්න. උඩට මාරු. දැන් බලන්න කැපෙනේව තියෙද කියලා. මෙතන කැපෙනේව තියෙනවද? කැපෙනේවා නෑ. එහෙමනම් ඔයා මෙතන මේ හරය හරයෙන් වැඩි කරන්න. හරය හරයෙන් වැඩි කරන්න. ලවය ලවයෙන් වැඩි කරන්න. හරයට එනවා 4 වැඩි කිරීම 100 කියන්නේ 400යි. ලවයට එනවා 21 වැඩි කිරීම 21 කියන්නේ 21යි. එහෙනම් උත්තරේ මීට වඩා සරල කරන්න බෑ. එහෙනම් උත්තරේ 400න් 21. හරිද? ඕක සටහන් කරගන්න. එතකොට ළමයි ඕනම ප්‍රතිශතයක් භාගයක් කරන්න ওই ක්‍රමයට. මේ බලන්න මේ පොතේ තියෙන 18 දෙක අභ්‍යාස මෙන්න මේ ගණන් දෙකක් මම කරන්නම්. 11 සහ 12 කරන්න. 11 තියෙන්නේ 1යි 5න් 3. මිශ්‍ර සංඛ්‍යාවක්. 12 තියෙනවා 2.25යි 100ට දශම සංඛ්‍යාව. මේක මේ දෙක ගත්තත් ඒත් අර එකම ක්‍රමයේ තියෙන්නේ. මොකද කරන්න තියෙන්නේ මේ ප්‍රතිශත ලකුණ කියන්නේ 100ෙන් බෙදනවා කියන එක. එහෙනම් මෙතන 1යි 5න් 3 බෙදීම 100. මේක මම විෂම භාගයක් කරගන්නවා 5යි 9ට එනවා 5 1 5යි 3යි 8 බෙදීම මේ 100 මම ලියන 100 බෙදීම එක විදියට. ඊළඟට බෙදීම වැඩි කිරීමක් කරගන්න. වැඩි කිරීමක් වුණ ගමන් මෙතන පරස්පරය එනවා. ඔන්න 100න් එකක් එනවා. දැන් බලමු කැපෙනව තියෙද කියලා. මෙන්න මේ දෙන්න ගත්තොත් 4ෙන් බෙදන්න පුළුවන්. 100 4ෙන් බෙදුවම 25යි. 8 4ෙන් බෙදුවාම 2යි. හරිද? හරි දැන් ඊටු ටික වැඩි කරන්න. 2 වැඩි කිරීම එක 2යි. හරයට එනවා 5 වරක් 25 කියන්නේ 125යි. එමනම් උත්තරේ 125න් 2යි. ඔන්න භාග සංඛ්‍යාවක් විදියට
සරලම කරා ඊට වඩා සරල කරන්න බෑ. මෙතෙන්ට යම් 2.25 එහෙනම් ඒකත් තියාගන්න 2.25 බෙදීම 100 නේ. බෙදීම 100. හරි. හරි එතකොට මෙන්න මේ 2.25 කියන එක ළමයි මෙහෙම ලියා ගන්නත් පුළුවන්. ක්‍රම දෙකක් තියෙනවා හදන්න. හරි. ක්‍රම දෙකක් තියෙන මේ 2.25 භාග සංඛ්‍යාවක් කරගන්න පුළුවන්. දශම සංඛ්‍යාව භාග සංඛ්‍යාවක් කරගන්න. දශම සංඛ්‍යාවක් භාග සංඛ්‍යාවක් කරන්න මෙන්න මේ බලන්න මේ දශම තිතේ මේ පැත්තේ සංඛ්‍යා කීයක් තියෙද කියලා 1යි 2යි. දශම පැත්තේ තිතෙන් දකුණු පැත්තේ සංඛ්‍යා 2යි. එහෙනම් සංඛ්‍යා 2 නම් යටට එන්නේ 100. හරිද? දශම ස්ථාන 2යි. දශම ස්ථාන 3ක් තිබ්බනම් යටට එන්නේ 300 මේ 1000. බිංදු ගන්නට හරියන්න තමයි එන්නේ. මෙතන දශම ස්ථාන ගන්නට බිංදු දාන්න ඒ කියන්නේ 10යි ගුණා. දශම ස්ථානයෙන් පස්සේ එක සංඛ්‍යාවක් තිබ්බනම් 10න් බෙදනවා. යටට 10න්. 4ක් තිබ්බනම් 1.4 10000. එහෙනම් මෙතන 2 හින්දා යටට 100 එන උඩට එනවා මේ දශම තිත අමතක කරලා එන සංඛ්‍යාව ලියන්න. ඔන්න දශම තිත අමතක කරලා එන සංඛ්‍යාව දැම්මා උඩට. දැන් ඕක බෙදීම මෙතන 100. 100ම යටට එකක් දාගන්න. දැන් ඊට පස්සේ බලන්න 225 බෙදීම 100 මෙතන ගුණ කිරීමක් කරන්න 100න් 1. ගුණ කිරීමක් කරා. දැන් කැපෙනව තියෙද කියලා බලමු. මේ දෙන්න හරි 25න් බෙදන්න පුළුවන්. මම මේ දෙන්න බෙදන්නම් 25න් 100ට 25ව 4යි. 225ට 25ව කීයක් තියෙද කියලා බලමු. 100ට 4යි එහෙනම් 200ට 8යි. 225 කියන්නේ කීයද? 9යි. හරිද? දැන් තව කැපෙනේව නැහැ. එහෙනම් බලන්න 9 ගුණ කරන්න 9 වරක් එක 9යි. හරියට එනවා 104න් වැඩුණාම 400. හරිද? ඔන්නෝක තමයි ලේසි ක්‍රමය. ඔක සටහන් කරගන්න. හරි. මේ බලන්න තව දශම ගාණක් 5.6 100ට 5.6 මේක භාග සංඛ්‍යාවක් කරන්න. මම කිව්වා මේක මොකද්ද මුලින්ම භාග සංඛ්‍යාවක් කරගත්තා නම් හරි. 5.6 භාග සංඛ්‍යාවක් කරන්න මොකද කරන්නේ? 5.6 භාග සංඛ්‍යාවක් කරන්න මම කිව්වා යටට දාන්නේ දශම ස්ථාන ගානට එන විදිහට 10 ගුණාකාරයෙන්. දශම ස්ථාන 1යි නම් දාන්නේ 10යි. දශම ස්ථාන 2යි නම් 100. දශම ස්ථාන 3යි නම් 1000. දශම ස්ථාන 4යි නම් 10000. එතන මෙතන දශම තිතෙන් පස්සේ 1යිනේ පළමු දශම ස්ථානය විතරයිනේ. එහෙනම් දාන්නේ 10යි. ඊට පස්සේ උඩට දානවා දශම අමතක කරලා සංඛ්‍යාව ලියන්න. දශම අමතක කරොත් 56. ප්‍රතිශත ලකුණෙන් කියන්නේ බෙදීම 100 කියන එක. හරිද? බෙදීම 100 කියන එක තමයි මේ ප්‍රතිශත ලකුණෙන් කියන්නේ. ඉතින් මම යටට එකක් දා ගන්නවා. ඊළඟ පෙළියේ 56 බෙදීම 10 මෙතන බෙදීම වැඩි කිරීමක් කරනවා. මොකද වෙන්නේ මේ උඩ යටයි මාරු කරනවා. හරිද? දැන් බලන්න කැපෙනේම තියෙද කියලා. කැපෙනේවා මේ දෙන්න කපන්න පුළුවන් කීයෙන්ද? මේ දෙන්නම බෙදෙන විශාලම සංඛ්‍යාව. 120 කීයද පුළුවන්? 4ෙන් බෙදන්න පුළුවන්. මේකත් බලන්න 4ෙන් පුළුවන්ද කියලා. බෙදලා බලන්න ඔයා. එකපාරම හිතා ගන්න අමාරුයි. 56 4ෙන් බලමු. 5ට 4 එකයි. එකක් විතර 16ට 4 ඒවා 4යි 14ක් එනනම් 100 4ෙන් බෙදන්න පුළුවන් 25යි. බලමු තව කැපෙනේව තියෙද කියලා. මෙන්න බලන්න මේ දෙන්න දෙකෙන් බෙදෙනවා මේ දෙන්නම 10 දෙකෙන් බෙදුවම 5යි 14 දෙකෙන් බෙදුවම 7යි. ඔන්න සරලම වෙනකන් කැපුවා. දැන් ඉතුරු ටික වැඩි කරලා ගමු. 4ක් එක 7යි. මෙතන 5ක් 25 කියන්නේ 125. නම් උත්තරේ 125න් 7ක් එනවා. හරිද? සටහන් කරගන්න. ඊළඟ අනුමාත්‍රිකාව ප්‍රතිශතයකට අනුරූප අනුපාතයේ ලිවීම. ප්‍රතිශතයකට අනුරූප අනුපාතයේ ලිවීම. හරි. මෙන්න මේ විදිය තමයි ඕනෑම ප්‍රතිශතයක් දුන්නොත් මම ගන්නම් 125 කියලා. ඕනෑම ප්‍රතිශතයකට අනුරූප අනුපාතය මෙන්න මේ විදිහට ලියන්න පුළුවන්. මේ 125 කියනවා කියන්නේ මම කලිනුත් කිව්වා මේක ලියන්න පුළුවන් කොහොමද? 25 බෙදීම 100 කියලා ලියන්න පුළුවන්. 25 බෙදීම 100. දැන් මෙන්න මේකට අනුරූප අනුපාතයක් ඕන. මෙන්න මේ භාග සංඛ්‍යාව අනුපාතයක් විදිහට ලියන්න. ඊටාම පහසුයි. මේ භාග සංඛ්‍යාවේ ලවය තමයි මුලින් ලියන්නේ. ලවය 25යි.
ලවය මුලින් ලියනවා ඊට පස්සේ ප්‍රතිශත ලකුණ දාන අනුපාත ලකුණ දාන අනු ලකුණ 25 අනු ලකුණ දාන ඊට පස්සේ යට එක දෙවෙනියට ලියන. එහෙනම් කීයද? 25 අනු වචනයෙන් කිව්වොත් 25 අනු 100. 100ය. හරිද? අන්න බලන්න. තව ගානක් අංක 2 137. 137. එතකොට මේක ලියන්න පුළුවන් 37 බෙදීම 100 කියලා. 137 කියන්නේ 37 බෙදීම 100. මම එක පේලියක් මෙතන ලිව්වේ නෑ. ඔයාලට ඕන නම් ලියන්න මේ 37 බෙදීම 100නේ මම මේ කලින් කරානේ. එතකොට මේක මෙහෙම ලියන්න පුළුවන් 37 බෙදීම 100 කියලා. එතකොට මේක අනුපාතයකට යනවා නම් මුලින්ම ලියන්නේ 37 අනු ඊට පස්සේ දෙවෙනි එක ලියන්නේ 8 1 100 හරේ තියෙන එක තමයි දෙවෙනිට ලියන්නේ මුලින්ම ලවයේ තියෙන එක තමයි ලියන්නේ. හරිද? ඔක සටහන් කරගන්න. හරි. දැන් මෙන්න මේ අනුපාතය ලිව්ව විතරයි. මේක සරල කරලා දාන්න උත්තරේ මෙහෙම තියන්න එපා. දැන් මම ක්‍රමයේ කියලා දුන්නේ නමයි. මේ උත්තරය මෙහෙම තියන්න එපා. මේක සරල කරන්න. හරිද? මේක සරල කරන්න. අර 25 100 කියන එක සරල කරොත්. සරල කරනවා කියන්නේ මේ අනුපාතය මේ දෙකම පද දෙකම එකම සංඛ්‍යාවකින් බෙදන. එතකොට තමයි සරල වෙන්නේ. දෙන්නම බෙදෙන සංඛ්‍යාවකින් බෙදන්න. 25යි 100යි දෙකම බෙදෙන විශාලම සංඛ්‍යාව කීයද? බෙදන්න පුළුවන් අපිට 25. මෙතන 100ක් බෙදන්න ඕන එහෙනම් අනිවාර්යෙන් 25. දෙකම එකම සංඛ්‍යාවකින් බෙදන්න. ඒතර බලන්න 25 25න් බෙදුම 1යි 90 125න් බෙදුම 4යි. එහෙනම් සරලම අනුපාතය තමයි 1ට 4. 1/4. එහෙම නැත්නම් 1ට 4 කියලා කියනවා. හරිද? හරි. ඒතර මෙන්න මේ 100න් මෙතන පොඩ්ඩක් සමාන ලකුණ දාන්න එපා. මෙතන ඉරි කෑල්ලක් දාන්න. හරිද? 100න් 25 සමාන වෙන්නේ නැහැ මේකට. මේක මේ ප්‍රතිශතය භාග සංඛ්‍යාව මේ අනුපාතයක් කරා. දැන් මෙතන බලන්න 137 කියන්නේ 37 බෙදීම 100. ඒක හරියි. ඒතකොට මෙතන 100න් 37 ඒක ලියන්න පුළුවන් 37 අනු 100 කියලා. මේක තව සරල කරන්න පුළුවන්ද? බෑ. මීට වඩා මේක සරල කරන්න බෑ. මේ බලන්න තව ගණන් දෙකක්. මෙතන මේ ප්‍රතිශතය තියෙන 100ට මේකට අනුරූප අනුපාතය ලියන්න ඕන. හරි. මුලින්ම මෙන්න මේක මේ තියෙන්නේ මොකද්ද? මේ තියෙන්නේ මිශ්‍ර සංඛ්‍යාවක්. මේක විෂම භාගයක් කරන්න 4යි ළඟට එනවා 4 වර්ග 8යි 1යි 9. හරිද? ඔන්නෝක මුලින්ම කරගන්න. 9න් 4යි 100ටනේ. හරි. ඒතර මේක මේ 9න් 4 100ට ලකුණෙන් කියන්නේ බෙදීම 100. මම මේකේ අර වගේ 8ට එකක් දාගන්න. ප්‍රතිශත ලකුණෙන් කියන්නේ බෙදීම 100. දැන් බලන්න මේක වැඩි කිරීමක් කරලා 9 4න් 9 ගුණ කරනවා. එතන මොකද වෙන්නේ? මෙයාගේ හරය ලවය මාරු වෙනවා. හරි. දැන් බලන්න කැපෙනේව තියද කියලා. කැපෙනේව නැහැ. වැඩි කරන්න 9 වරක් එක 9යි. හරයට එනවා 4 වරක් 100 400. 400න් 9 තමයි එන්නේ. දැන් මේ 400න් 9 කියන්නේ මේක අනුපාතයක් විදිහට ලිව්වොත් මේ උඩ තියෙන එක්කෙනා තමයි මුලින් ලියන්නේ. කියන්නේ ලවය මුලින් ලියනවා 90 ඊට පස්සේ යට එක්කෙනා 400. 9 අනු 400 බලන්න මේක සරල කරන්න පුළුවන්ද කියලා. දෙන්නම බෙදෙන සංඛ්‍යාවක් නෑ. එහෙනම් අවසාන උත්තරේ 9න් 400. ඊළඟ මේ ගන්නට යන් මේකත් මිශ්‍ර සංඛ්‍යාවක් විෂම භාගයක් කරගන්නවා. ලවය හරය 7යි. ලවය එනවා 4ක් 6 42යි මේ දෙකයි 44යි. 4ක් 35 4ක 42යි මේ දෙක එකතු කරාම 44යි. මෙතන ප්‍රතිශත ලකුණ 100ට. එහෙනම් ළමයි ඊට පස්සේ මේ 100ට ලකුණෙන් කියන එක ලියා ගන්න බෙදීම 100 කියලා. 100ට ලකුණෙන් කියන්නේ බෙදීම 100. හරි. ඊට පස්සේ මේ බෙදීම මම වැඩි කිරීමක් කරනවා. මෙතන යට එකක් දාගන්න. වැඩි කිරීමක් වෙනවා 100න් එකක් එනවා. දැන් ඊට පස්සේ කැපෙනේව තියද කියලා බලමු. මේ දෙන්න මේ 4ෙන් බෙදන්න පුළුවන්.
44 4ෙන් බෙදුවම 11යි 100 4ෙන් බෙදුවම 25යි. තව සරල වෙන්නේ නැහැ. දැන් තියෙන වැඩි කරන්න 11 කියනනම් 11යි 7 වැඩි කරන්න 25යි. 25ව 7ක් කියන්නේ 175යි. හරි. එහෙනම් මේක දැන් අනුපාතයක් කරන්න 11 උඩින් ලියනවා 32 තියෙනවා යට තියෙන එක දෙවණියට ලියනවා. එහෙනම් 11 175යි මේක මීට වඩා සරල වෙන්නේ නැහැ. හරි සටහන් කරගන්න. ඊළඟ මාතෘකාව තමයි අනුපාතයකට අනුරූප ප්‍රතිශතය ලිවීම. මේ බලන්න මම උදාහරණයක් ගන්නම්. අනුපාතයක් 3න් 2 තමයි අනුපාත. 3/2 3/4 ගමු. 3/4 තමයි අනුපාතය. හරි. එතකොට මේ පොතේ තියෙන ක්‍රමයක් මේකේ මේ මම ක්‍රම දෙකක් කියලා දෙන්නම්. පොතේ තියෙන ක්‍රමයක් මෙන්න මේ දෙවනි එක 100 කරන්න. මේ අනුපාතයේ දෙවනි පදය මේක පළවෙනි එක මේක දෙවනි එක මේක 100 කරන්න. මේ පළවෙනි ක්‍රමයේ. එතන 4 100 කරන්න නම් 4 වැඩි කරන්න ඕන 25යි. 4 25න් වැඩි කරොත් 100. එහෙමනම් මේකත් 25න් වැඩි කරන්න ඕන. දැන් බලමු අනුපාතයක් නිසා දෙකම මේක කරන දේ මේකෙත් කරන්න එපා. 4 25න් වැඩිනවම 100යි. මෙතන 90 25ව 3ක් කියන්නේ 75යි. 75 100. හරිද? එහෙනම් මේ දෙවන අනුපාතය 100 කරගත්තා. එතකොට මේ පළවෙනි එකේ එන අගය තමයි ප්‍රතිශතය වෙන්නේ. කියන්නේ 75යි 100. ඔන්න ඔය ක්‍රමය තමයි පොතේ කියලා දීලා තියෙන්නේ. හරිද? මම මේක මේ දෙවෙනි ක්‍රමයෙන් කරනවා. මේ ක්‍රමයෙන් තමයි ඉස්සරහට මම කරන්නේ. ඔයාලට කැමති ක්‍රමයක් කරන්න. දෙවෙනි ක්‍රමයේ ඉතා පහසුයි. මෙන්න මේ අනුපාතය මම භාගයක් විදියට ලියා ගන්නවා. ඒතකොට භාගයක් කරන්න නම් 3 කියන එක ලවයට දාන්න ඕන. 4 කියන එක හරයට දාන්න ඕන. 3/4 භාග සංඛ්‍යාවක් කරා 3 බෙදීම 4යි. මෙන්න භාග සංඛ්‍යාවක් කරා. දැන් මෙන්න මේක අපිට පුළුවන් ප්‍රතිශතයක් කරන්න. වට මතක ඇති මුලින්ම කරා ඕනෑම භාග සංඛ්‍යාවක් හෝ ඕනෑම දශම සංඛ්‍යාවක් ප්‍රතිශතයක් කරන්න 100ට 100න් වැඩි කරනවා. හරි. ඊට පස්සේ බලන්න කැපෙනව තියෙද කියලා මම යට එකක් දා ගන්නවා. මෙතන 4ෙන් බෙදන්න පුළුවන් 4ට 4 1යි 100ට 4 ඒවා 25යි 25 3ෙන් වැඩි කරන්න 75යි යටට එනවා එක් වරක් එක 1යි නම් 100ට 75ක් තමයි එන්නේ. 75කින් බෙදුවම 75යි. එහෙනම් අවසාන උත්තරේ 175. හරිද? ඒතර මේ ක්‍රමේ තමයි ලේසි. අර කැමති නම් මේ ක්‍රමේ කරන්න. හරි තව ගානක් අංක 2 3/7 3/7 දැන් මේක ප්‍රතිශතයක් කරන්න ඕන. එහෙනම් මම මේක භාග සංඛ්‍යාවක් විදිහට ලියා ගන්නවා 3 උඩට යටට 7. භාග සංඛ්‍යාව ප්‍රතිශතයක් කරන්න 100න් වැඩි කරලා ප්‍රතිශත ලකුණ දාන්න. හරිද? හරි දැන් බලමු කැපෙනව තියෙද කියලා. කැපෙනව නෑ. 3 වැඩි කිරීම 100 කියන්නේ 300යි. හරයට එනවා මෙතන තියෙන්නේ 1නේ. 1 දැන් මේ තුනට 1 තියෙන්නේ 4ක් 1 7යි. 300 බෙදීම 7ක් එන්නේ. හරි 300 බෙදීම 7. එතකොට මොකද්ද වෙන්නේ මෙතන බෙදන්න බෑනේ මේක මිශ්‍ර සංඛ්‍යාවක් කරන්න 307න් බෙදන්න කොහේ හරි 4ක් 4 28යි දෙකක් ඉතිරි 20ට 4 වරක් 20ට 4ක් 2 14යි ඉතිරි වෙනවා 6ක්. ඔන්න ඉතිරි ගාන 6යි. එවනම් මේක ලියන්න පුළුවන් 42යි 7න් ඉතිරි ගාන 6යි ඔන්න ප්‍රතිශතයක් කරා. 42යි 7න් 6ක් එනවා 100ට. හරි සටහන් කරගන්න. මේ බලන්න තව ගානක් 13/10 මෙන්න මේක ප්‍රතිශතයක් කරන්න. එහෙමනම් මේක භාග සංඛ්‍යාවක් කරගන්නවා මම. 13 උඩට දාන්නේ යටට 10 දාන්න. හරි දැන් භාග සංඛ්‍යාවක් ප්‍රතිශතයක් කරන්න 100න් වැඩි කරනවා. ලොකු දෙයක් නැහැ. ඊට පස්සේ බලන්න කැපෙනේව තියද කියලා මෙතන යට එකක් දාගන්න. මෙන්න මේ දෙන්නගෙන් බිඳුවට බිඳුවක් කැපෙනවා. 13 වැඩි කරන්න 10න් 13ව 10ක් කියන්නේ කීයද 130යි. යටට එනවා මෙතන 1යිනේ. එක් වරක් 1 1යි. 130 බෙදීම 1. ඒ කියන්නේ 130මයි නම් 100ට 130ක් තමයි එන්නේ. ඊළඟ අනුමාතෘකාව යම් කිසි දෙයක මුළු ප්‍රමාණයෙන්
යම් කිසි දෙයක මුළු ප්‍රමාණයෙන් කිසියම් ප්‍රමාණයක් දුන් විට ප්‍රතිශතය ගන්නය කියලා. මුළු ප්‍රමාණයෙන් කිසියම් ප්‍රමාණයක් දුන්නාම ප්‍රතිශතය හොයන විදිය. උදාහරණයක් ලියාගමු. මෙන්න මේ උදාහරණ ලියා ගන්න. තාත්තා ළඟ ඇති මුළු මුදල රුපියල් 500කි. තාත්තා ළඟ ඇති මුළු මුදල රුපියල් 500කි. එයින් 200ක් මාහට දුන් විට තාත්තා ළඟ ඇති මුදලෙන් මාහට ලැබුණු මුදලේ ප්‍රතිශතය සොයන්න. තාත්තා ළඟ ඇති මුදලෙන් මාහට ලැබුණු මුදලේ ප්‍රතිශතය. හරි. දැන් තාත්තා ළඟ තියෙනවා කීයක්ද? රුපියල් 500ක්. රුපියල් 500ක් තියෙනවා. මෙන්න මේ 500ෙන් මට දෙනවා කීයක්ද? රුපියල් 200ක්. හරි. එහෙනම් ඔක්කොම 500ක් තිබුණා. එහෙනම් මුළු මුදල දීලා මේ මුළු ප්‍රමාණය 500යි. මුළු ප්‍රමාණයෙන් කිසියම් ප්‍රමාණය 200යි. මුළු ප්‍රමාණයක් දීලා කිසියම් ප්‍රමාණයක් දුන්නට පස්සේ ප්‍රතිශතය අහන්නේ. එහෙනම් මුළු මුදලෙන් ප්‍රතිශතය මාහට ලැබුණු ප්‍රතිශතය අහන්නේ නම් ප්‍රතිශතය කියන්නේ මුළු මුදල යටට දාන්න. මුළු මුදල යටට දාන්න උඩට දාන්න කිසියම් ප්‍රමාණය. උඩට කිසියම් ප්‍රමාණය කියන්නේ 200යි. එහෙනම් 500න් 200 ප්‍රතිශතයක්. දැන් ඔක භාගයක් විදියට නෙමෙයි. මේ භාගය ප්‍රතිශතයක් කරන්න මොකද්ද කරන්නේ? 100න් වැඩි කරනවා. මම ඕන මේක තව පෙරේ ලියන මේ භාගයක් ලෙස. මුළු ප්‍රමාණය යටට එන්නේ මුළු ප්‍රමාණය. උඩට එන්නේ කිසියම් ප්‍රමාණය. හරි. භාග සංඛ්‍යාවක් විදියට දුන්නට පස්සේ අපිට පුළුවන් ඒක ප්‍රතිශතයක් කරන්න ඉතා පහසුවෙන්. මොකද කරන්නේ? 100න් වැඩි කරන්න. මෙන්න මේ භාග සංඛ්‍යාව වැඩි කරනවා 100ට 100න් වැඩි කරලා ප්‍රතිශතය ලකුණ දාන්න. දැන් මේ කැපිටල් බලන්න. මෙන්න මේ බිංදු දෙකකට බිංදු දෙකක් කපලා යනවා. මේ දෙන්න පහෙන් බෙදන්න පුළුවන්. පාට පහ 1යි. 200ට බලන්න පහ ඒවා 20ට පහ ඒවා 4යි. බිංදුව කියන්නේ 40යි. නම් 40 එකෙන් වැඩිවම 40යි. ඒක නැවත එකෙන් බෙදුවා මේ 40යි. 100ට 40ක් එන්නේ. 100ට 40යි. 18 4 අභ්‍යාසය බලන්න. ඒකේ ප්‍රශ්නාංක 1 පහත දී ඇති අගයේ උපලයන්ගෙන් මුලින් දී ඇති අගයේ දෙවන අගයේ ප්‍රතිශතයක් ලෙස දක්වන්න. මුලින් දීලා තියෙන අගයේ දෙවන අගයේ ප්‍රතිශතයක් විදියට. එන ප්‍රශ්නාංක 1 මම ඔබලක 1 කරන්නම්. ග්‍රෑම් 200ක් කිලෝග්‍රෑම් එකක. ග්‍රෑම් 200ක් එහෙනම් දීලා තියෙන ප්‍රමාණය 200යි ග්‍රෑම්. මුළු ප්‍රමාණය යටට දාන්න. දෙවන අගයේ ප්‍රතිශතයක් විදියට නේනම් දෙවන අගයේ යටට දාන්න ඕන. යටට තියෙන කිලෝග්‍රෑම් එක. දැන් මේක ප්‍රතිශතයක් කරන ළමයෙක් ගත්ත ගමන් 100න් වැඩි කරලා ප්‍රතිශත ලකුණ දානවා. මේව හරිද? මෙහෙම එකපාරම වැඩි කරන්න බෑ. හේතුව තමයි මෙතන මේ ඒකකය මේක ග්‍රෑම් මේක කිලෝග්‍රෑම්. ඒකක දෙවර්ගයක් තියෙන්න බෑ. එකම ඒකකය තියෙන්න ඕන. මේව ග්‍රෑම් නම් මේකත් ග්‍රෑම් කරගන්න වෙනවා මුලින්. එහෙනම් මෙයා ග්‍රෑම් 200යි කිලෝග්‍රෑම් එක ග්‍රෑම් කරන්න 10න් වැඩි කරන්නේ කියන්නේ කිලෝග්‍රෑම් එකක් කියන්නේ ග්‍රෑම් 1000ක්. මොන දැන් හරි එකම ඒකකයනේ. දැන් පුළුවන් ප්‍රතිශතයක් කරන 100න් වැඩි කරලා ප්‍රතිශත ලකුණ දාන්න. එතකොට මෙතන මොකද්ද වෙන්නේ? බිංදු දෙකකට බිංදු දෙකක් කපනවා. මෙතන තව බිංදුවකට මේ උඩ බිංදුවක් කැපෙනවා. ඉතුරු වෙන්නේ කීයද? 20. 100ට 20ක් එන්නේ. ප්‍රතිශතය 100ට 20. ඔය විදිහට මම මේකේ පස්වෙනි එක කරන්නම්. රෝමිලක්කම් 5. මිනිත්තු 20ක් පැය එකක. එහෙනම් දෙවෙනියට දීපු එක යටට දාන්න ඕන. පැය එක. උඩට දාන්නේ මිනිත්තු 20. මිනිත්තු 20. දැන් මේකෙත් ඒකක දෙවර්ගයක්නේ. මේව පැය මේ උඩ තියෙන මිනිත්තු. එහෙනම් මේ දෙකම මිනිත්තු කරගන්න. උඩ මිනිත්තු 20යි යට තියෙන්නේ පැය එකක් කියන්නේ මිනිත්තු 60ක්. විදිහට එකම ඒකකයට හරව ගන්නවා. කියන කුඩා ඒකකයට හරව ගන්න. 60න් 20යි භාග සංඛ්‍යාවක් දැන් ප්‍රතිශතයක් කරන්න 100න් වැඩි කරලා. බලමු කැපෙනවා. බිංදුවර බිංදුවක් කැපෙනවා. දෙකෙන් කපන්න පුළුවන් දෙවරක් 1යි. 6ට දෙවරක් 3යි.
දැන් බලන්න ඒතකොට ඉතිරි වෙන්නේ කීයද? මෙතන යටට එකක් දා ගන්න අවශ්‍ය නම් 1 වරක් 100 100යි යට නම 3ක්. 100 බෙදීම 3යි. ප්‍රතිශතය 100 බෙදීම 3යි. මේක මිශ්‍ර සංඛ්‍යාවක් කරන්න 100 3ෙන් බෙදුවාම එනවා 33. ඉතුරු වෙනවා එකක් 33යි 3ෙන් එකක්. 33යි 3ෙන් එකක්. ඊට පස්සේ ප්‍රශ්නාංක 2 පන්තියක සිටින මුළු ළමයි ගණන 50ක් වන අතර ඉන් 30ක් ගැහැණු ළමයි නම් පන්තියේ සිටින ගැහැණු ළමයි සංඛ්‍යාව මුළු සිසුන් සංඛ්‍යාවේ ප්‍රතිශතයක් විදියට දක්වන්නලු. එහෙනම් මේකේ බලන්න මුළු ළමුන් ගණන කීයද? මුළු ළමුන් මේ වගන්ති මුළු ළමුන් තියෙනවා කීයක්ද? මුළු ළමයි ගාන 50යි. ඉන් 30ක් ගැහැණු ළමයි. එහෙනම් ගැහැණු ළමුන් ඉන්න කීයක්ද? 30ක්. දැන් මේක ප්‍රතිශතයක් කරන්නලු මුළු ගාන දීලා කිසියම් ප්‍රමාණයක් දීලා මුළු ප්‍රමාණය යටට එන්න ඕන කිසියම් ප්‍රමාණය උඩට එන්න ඕන. ඒක 100ෙන් වැඩි කරා නම් ඔය ගැහැණු ළමයි ප්‍රතිශතය අහන. ඒකනේ හොයන්න ඕනනේ. මුළු සිසුන් සංඛ්‍යාවේ ප්‍රතිශතයක් විදියට. එහෙනම් මුළු ළමුන් සංඛ්‍යාව 15ට දාන්න දී ඇති. කියන්නේ ගැහැණු ළමුන් ප්‍රතිශතයනේ හොයන්න ඕන. එහෙමනම් දී ඇති එක දාන්න උඩට 30යි. 50න් 30යි වන භාගයක් විදියට මේක භාගයක් ලෙස මේ භාගයක් ලෙස ඊළඟට අපි මේක ප්‍රතිශතයක් විදියට ලියනවා. ප්‍රතිශතයක් කරන්න දැන් ප්‍රතිශතය එනවනේ. ප්‍රතිශතයක් ලෙස භාගය ප්‍රතිශතය කරන්න 100ෙන් වැඩි කරනවා. 50 වැඩි කිරීම 100 ප්‍රතිශත ලකුණු. හරි දැන් කැපෙනව බලමු. මේ දෙන 50ෙන් කපන්න පුළුවන් 50 1යි 100ට 50 2යි 100ට 50 2යි 50ෙන් බෙදන්න පුළුවන් 32න් වැඩුණාම කීයද 60යි 100ට 60ක් එනවා ප්‍රතිශත. හරි සටහන් කරගන්න. ඊළඟට ප්‍රශ්නාංක 6 බලන්න. ඒ අභ්‍යාසයෙන් ප්‍රශ්නාංක 6. පෙරේරා මහතාගේ මාසික වැටුප රුපියල් 30000ක් වූ අතර ඔහු ඉන් රුපියල් 15000ක් ආහාර පාන සඳහාද රුපියල් 3000ක් ගමන් වියදම් සඳහාද ඉතිරි අනෙක් වියදම් සඳහාද වැය කරනවා. හරිද? රෝමිලක්කන් 1 කියනවා ආහාර පාන සඳහා වැය කරන මුදල මුළු වැටුපේ ප්‍රතිශතයක් විදියට. එහෙනම් ඔබ කියපු ගම මතක් වෙන්න ඕන මුළු වැටුප එන්නේ යටට ආහාර පාන සඳහා වැටුප එන්න ඕන උඩට ඒක 100ෙන් වැඩි කරන්න. එතකොට ප්‍රතිශතය එනවා. එහෙනම් මුලින්ම ෂෝට් නෝට් එක මේ විදිහට ලියාගමු. මුළු වැටුප සමානයි කීයද? රුපියල් 30000යි. ආහාර පාන සඳහා වියදම් කරනවල රුපියල් කීයක්ද? 15000ක්. 15.3 රුපියල් 15000. ඊට පස්සේ මොනවද? ගමන් වියදම් සඳහා රුපියල් කීයක්ද? රුපියල් 3000ක්. හරි ඔන්න ඔය ටිකනේ දීලා තියෙන්නේ. එහෙනම් මේක රෝමිලක්කන් 1 ආහාර පාන සඳහා වැය කරන මුදල මුළු වැටුපේ ප්‍රතිශතයක් විදියට. එහෙනම් මුළු වැටුප යටට දාන්න. 30000යි ආහාර පාන සඳහා ගාන උඩට දාන්න 15000යි. ප්‍රතිශතය දැන් මේ භාගයක් විදියට ලියුවේ ප්‍රතිශතයක් කරන 100ට 100ෙන් වැඩි කරා. හරි. දැන් බලමු කැපෙන ඒවා 0.3කට 0.3ක් කපලා ගියා. මෙතන බලන්න තව බිංදුවක් කපන්න පුළුවන්. මෙතන බිංදුවකට මෙතන බිංදුවක් කපලා ගියා. මේ දෙන්න බලන්න 3ෙන් බෙදන්න පුළුවන්. 3ට 3 1යි. මෙතන 15ට 3 ඒවා 5යි. ඔන්න ඔක්කොම තියෙන ඒවා සුළු කරා. දැන් වැඩි කරන්න 5 වැඩි කරන්න 100ෙන් 500. 500 බෙදීම යට තියෙන 1. ඔයාලට අවශ්‍ය නම් මෙතන එකක් දාගන්න ප්‍රශ්නයක් නැහැ. 500 එකෙන් බෙදුවාම කීයද? 500 එකෙන් බෙදුවාම මෙතන 1000 නේ 100ෙන් වැඩි කරන්න ඕන ළමයි. 100ෙන් වැඩි කරන්න මම මේ 1000ෙන් වැඩි කරලා දෙන්නේ. 100ෙන් වැඩි කරන්න. එතකොට එක බිංදුවක් කපලා යනවා. 5 10ෙන් වැඩුණාම 50 එන 50 එකෙන් බෙදුවා කියන්නේ 50 100ට 50ක් එන. ඔන්න ආහාර පාන සඳහා 100ට 50ක් තමයි වැය කරලා තියෙන්නේ. ඊළඟට දෙවෙනි එක රෝමිලක්කන් 2
ඔමිලකන් දෙකේ අහන්නේ ගමන් නියදම් සඳහා නේද? ගමන් නියදම් සඳහා වැය කරන ලද මුදල මුළු වැටුපේ ප්‍රතිශතයක් විදියට. එහෙනම් මුළු වැටුපේ ප්‍රතිශතයක් වුවම යටට දාන්න ඕන මුළු වැටුප. මුළු වැටුපෙන් කීයද ගමන් නියදම් සඳහා කියන එක උඩට දාන්න ඕනේ. එහෙනම් මුළු වැටුප 30000යි ගමන් නියදම් සඳහා උඩට දාන්න මුළු වැටුපේ ගමන් නියදම් ප්‍රතිශතය නහන්න. එහෙනම් ගමන් නියදම් උඩට දාන්න ඕන 3000 ප්‍රතිශතයක් කරන 100න් වැඩි කරලා ප්‍රතිශත ලකුණ දාන්න. ඊට බලන්න මේ බිංදු 3කට බිංදු 3ක් කපලා යනවා. මෙතන බිංදුවකට බිංදුවක් කපලා යනවා. මේ 3යි 3යි කපලා යනවා. 1යිනේ 3 3 බිංදුව මේකයි. එක වැඩි කිරීම 10 කියන්නේ 100ට 10ක් තමයි ඒක. හරිද? ඔන්න මේ අහලා තියෙන විදිහට දාන්න ඕන. ඒතර මුළු වැටුපේ ප්‍රතිශතයක් විතර ගියාම යටට මුළු වැටුප දාන්න ඕන. උඩට දාන්න ඕන. ඒතර ගමන් නියදම් සඳහා. හරිද? ඔක සටහන් කරගන්න. ඊළඟ අනුමාතෘකාව අංක 2 මුළු ප්‍රමාණයේ ප්‍රතිශතයක් ලෙස දුන් විට එම ප්‍රමාණය සෙවීම. පොතේ වෙන මාතෘකාවක් තියෙන්නේ. ඒ දිරව පොත බලලා ලියා ගන්න එක කමන්නේ. පොතේ තියෙන යම් ප්‍රමාණයක් මුළු ප්‍රමාණයේ ප්‍රතිශතයක් ලෙස දුන් විට එම ප්‍රමාණය සෙවීම. ඒතර මුළු ප්‍රමාණයේ ප්‍රතිශතයක් විදියට දීලා කියන එම ප්‍රමාණය සොයන්න කියලා. මෙන්න මේ උදාහරණය දාගන්න. එතකොට බලමු ගන්න හදන විදිය. මා ළඟ ඇති මුදල රුපියල් 2000කි. මා ළඟ ඇති මුදල රුපියල් 2000කි. එයින් 120ක් වන මුදල සොයන්න. එයින් 120ක් වන මුදල සොයන්න. හරි. ඒතර මා ළඟ තියෙන මුදල මා ළඟ ඇති මුදල රුපියල් 2000යි. මා ළඟ ඇති මුදල රුපියල් 2000යි. කියනවා එයින් 120ක් වන මුදල. සෙවිය යුතු මුදල කොච්චරක්ද? 120ක්. මුළු ප්‍රමාණයෙන් ප්‍රතිශතයක් දීලා තියෙනවා. එහෙනම් මුළු ප්‍රමාණය දීලා තියෙනවා. ඒක තව මුළු ප්‍රමාණයේ ප්‍රතිශතයක්. මුළු ප්‍රමාණයේ 120ක් හොයන්න ඕනලු. එහෙනම් අපි කරන්නේ මුදල. එහෙනම් මා ළඟ ඇති මුදල. sorry. එහෙනම් මුදල මා ළඟ ඇති මුදල 2000. එහෙනම් මෙන්න මේ 120ක් කියන මුදල තමයි හොයන්නේ. එතකොට මොකද්ද කරන්නේ? මුළු ප්‍රමාණය 2000 බලලා මුළු ප්‍රමාණය වැඩි කරන්න ඒ මුළු ප්‍රමාණයෙන් දීලා තියෙන ප්‍රතිශතය 120න් වැඩි කරන්න. හරි. මුළු ප්‍රමාණය වැඩි කරන්න ඕන මෙන්න මේ දීලා තියෙන ප්‍රතිශතයෙන්. එතකොට මේක එකපාරම ඔයාලට 120 කියන්නේ 100න් 20 කියලා ලියා ගන්න පුළුවන්. 120 කියන්නේ 100න් 20යි. අපි මුලින් කරා මේවා. හරි. එතකොට මුළු ප්‍රමාණය වැඩි කරන්න මේ මුළු ප්‍රමාණයේ ප්‍රතිශතේ. එතකොට අවශ්‍ය ගාණ එනවා. නම් මේ බලන්න කැපෙනේම තියෙනවද කියලා. මේ බිංදු දෙකකට බිංදු දෙක කැපෙනවා. 20 වැඩි කරන්න 20ෙන්. ඒතර ළමයි ඔයාලට මෙතෙන්ට ඕන එකක් දාගන්න පුළුවන් පටලැවෙනවා නම්. තව කැපෙනේම නැහැනේ. 20 20ෙන් වැඩි කරන්න. ඒතකොට එනවා 2 2 4යි. සංඛ්‍යා දෙක වැඩි කරලා අකට බිංදු දෙකක් දාන්න. මේක එක බිංදුවයි මේක එක බිංදුවයි. එහෙනම් කීයක් එනවද? 400ක් එනවා රුපියල් 400ක්. ඒ කියන්නේ මුළු මුදලෙන් 120ක් කියන්නේ න රුපියල් 400. මේ හැබැයි මුළු මුදලෙන් 120ක්. මුළු මුදලෙන් 120ක් එහෙනම් ඔය එන්නේ රුපියල් කීයක්ද? 400ක්. හරිද? පෙරලා ගන්න 18 5 අභ්‍යාසයේ එක ප්‍රශ්නාංක 1 රුපියල් 120ක්ව තිබූ ඉන්ධන ලීටරයක මිල 10%කින් ඉහළ ගියේ නම් ඉන්ධන ලීටරයක මිල රුපියල් කීයකින් වැඩි වීද? ඔන්න නම් වැඩි වෙච්ච මිල තමයි අහන්නේ. රුපියල් 120 වල තිබ්බ එක වැඩි වෙලා තියෙන 110යි. එහෙනම් ඔය වැඩි වෙච්ච ගාන හොයන්න ඕන. එහෙමනම් අපි කරන්නේ ලියා ගන්න ඉන්ධන ලීටරයක මිල. ඉන්ධන ලීටරයක මිල සමාන රුපියල් කීයක් දෙන්නේ? 120යි. 120යි. ඉහළ ගිය ප්‍රමාණය. ඉහළ ගිය ප්‍රතිශතය මෙතන දීලා තියෙන්නේ. ඉහළ ගිය ප්‍රතිශතය 10%කින් ඉහළ ගිහිල්ලා.
ඒතර මේ මුළු ප්‍රමාණයෙන් තමයි ඉහළ ගිහිල්ලා තියෙන්නේ. 120න් 110ක් ඉහළ ගිහිල්ලා නම් අහන්නේ ඉහළ ගිය ප්‍රමාණයම නැත්නම් වැඩි වූ ප්‍රමාණය. වැඩි වූ ප්‍රමාණය තමයි හොයන්න ඕනේ. හරි එහෙනම් මොකද කරන්නේ? මුළු ප්‍රමාණය වැඩි කරන්න ඉහළ ගිය ප්‍රතිශතයෙන්. ඉහළ ගිය ප්‍රතිශතය 110යි. මම මේක ලියනවා 100න් 10 කියලා. ඔන්න 100ට 10 කියන්නේ 100න් 10යි. මේ ප්‍රතිශත ලකුණ අයින් කරලා ලියුවා. 100ට 10 කියන එක අපිට ලියන්න පුළුවන්. අපි කලින් කරා 100න් 10 කියලා. මම ඒක මෙතන කෙලින්ම දානවා. මේක මේ ප්‍රතිශතයෙන් වැඩි කරන්න ඕනේ. එතකොට 120 වැඩි කිරීම 100ට 10. මුළු ප්‍රමාණය වැඩි වූ ප්‍රමාණයෙන් ප්‍රතිශතයෙන් වැඩි කරා. එතකොට බලන්න සුළු කරන්න කැපෙන ඒවා මේ බිඳුවකට බිඳුවක් කැපෙනවා. මෙතන යටින් එක දාගන්නම්. මෙතන මේ බිඳුවකට මේ බිඳුවක් කපලා යනවා. ඒතර උඩට එනවා 12 වැඩි කිරීම එක 12යි. 12 බෙදීම යටට එනවා 1ක්. 12 එකෙන් බෙදුවම ඒක කීයද? උත්තරේ 1යි නා රුපියල් කීයකින්ද වැඩි වෙලා තියෙන්නේ? රුපියල් 12කින් තමයි වැඩි වෙලා තියෙන්නේ. ප්‍රශ්නාංක 2 ලකුණු 300ක් ලබා දෙන පරීක්ෂණයකින් සමත් වීම සඳහා අවම වශයෙන් එම ලකුණු ගණනයෙන් 160ක් ලබා ගත යුතු නම් සමත් වීමේ අවම ලකුණ කුමක්ද කියලා අහනවා. ලකුණු 300යි. ඒතර මුළු ප්‍රමාණය දීලා 300යි. සමත් වෙන්න නම් මෙන්න මේ මුළු ප්‍රමාණය කීයද? 160ක්වත් ගන්න ඕනේ. එහෙනම් 300න් 160ක්වත් ගන්න ඕනේ. එහෙනම් බලමු 300න් 160ක් කියන්නේ කීයද කියලා. එතකොට තමයි පාස් වෙන අවම ලකුණ හොයන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මෙතන ලියා ගන්න වගන්ති මුළු ලකුණු ගණන කීයද? මුළු ලකුණු 300යි. මුළු ලකුණු 300යි. ඒතර සමත් වීමේ ප්‍රතිශතය දීලා තියෙනවා. සමත් වීමේ ප්‍රතිශතය දීලා. සමත් වීමේ අවම ප්‍රතිශතය 100ට කීයක්ද? 160ක් තියෙන්න ඕන අඩුම ලකුණු. අවම ලකුණු ප්‍රතිශතය. සමත් වීමේ අවම ලකුණු ප්‍රතිශතය. හරිද? එහෙම නැත්නම් අවශ්‍ය අවම ලකුණු ප්‍රතිශතය දීලා තියෙනවා 160. අතර මේ 300න් 160ක්වත් ගන්න ඕන. එහෙමනම් අවම ලකුණු කියනවා. අවම ලකුණු. එහෙනම් මොකද කරන්න ඕන? 300 වැඩි කරන්න 160න්. 300 වැඩි කරනවා 160 කියන එක මම ලියනවා 100න් 60යි කියලා. 160 කියන්නේ 100න් 60යි. දැන් බලන්න මේ බිංදු දෙකකට බිංදු දෙකක් කපලා යනවා. මෙතන එක තියෙන්නේ. කැපෙනව තවත් නෑ. දැන් වැඩි කරන්න 3 වැඩි කිරීම 60යි කියන්නේ කීයක්ද? 180ක්. එහෙනම් අඩුම ගාන 180ක්වත් තියෙන්න ඕන. 180ක් තියෙන එක්කෙනා පාස්. 179ක් තිබ්බොත් ෆේල්. හරි. හරි ලියා ගන්න. ඒකෙම ප්‍රශ්නාංක 4 බලන්න. පුද්ගලයෙක් ගමනකින් 160ක් දුම්රියෙන්ද 130ක් බස්රියෙන්ද ඉතිරිය කුලීරියකින්ද ගමන් කරයි. ගමනේ මුළු දුර 140යි. අන්න මුළු දුර දීලා තියෙන කිලෝමීටර් 140ක්. රෝමිලක්කම් 1 දුම්රියෙන් ගමන් කළ දුර. එහෙනම් මුළු දුරෙන් දුම්රියෙන් ගිහලා තියෙන කොච්චරක්ද? 135ක් නේ. හරි මම වගන්ති ලියා ගන්නම්. මුළු දුර දීලා කිලෝමීටර් කීයද? 140යි. දුම්රියෙන් එතන මේ ප්‍රතිශතයක් නේ දීලා තියෙන්නේ 160යි. ප්‍රතිශතය දීලා තියෙන්නේ අපි ඕකේ දුර හොයන්න ඕන. බස්රියෙන් ගිහලා තියෙනවා කීයක්ද? 135. මුළු දුරෙන් 160ක් දුම්රියෙන් ගිහිල්ලා මුළු දුරෙන් 135ක් බස් එකේ ගිහිල්ලා. දුම්රියෙන් ගමන් කළ මුළු දුර තමයි යන්නේ රෝමිලක්කම් 1. මුළුම දුර ඔක්කොම දුර කීයද? කිලෝමීටර් 140යිනේ. ඒකෙන් බස් දුම්රියෙන් ගිහලා තියෙන 160ක්. එහෙනම් දුම්රියෙන් ගියපු දුර හොයන්න කත කරන්නේ. මෙන්න මේ මුළු දුර ප්‍රමාණය වැඩි කරන්න ඒ ගිය ප්‍රතිශතය. ඊට අදාළ ප්‍රතිශතය. එහෙනම් මේ කිය 160 මේක ලියා ගන්න පුළුවන් 100න් 60යි කිය. මෙතන 135 කියන්නේ 100න් 35 කියලා ලියා ගන්න පුළුවන්. එහෙනම් මම මේක වැඩි කරනවා 160න්
හරිද? එතකොට බිඳුවර බිඳුවක් කැපෙනවා. මේ බිඳුවර මේ බිඳුවක් කැපෙනවා. 14 වැඩි කරන්න 6න් 6 වරක් 4 24න් 4 දෙකක් ඉතිරි 6ක් 6 2යි 8යි. 84යි කිලෝමීටර්. එහෙනම් අවසාන උත්තරය දුම්රියෙන් ගිහිල්ලා තියෙන කිලෝමීටර් කීයද? 87. රෝමිලක්කම් 1 2 බස් රථයෙන් කොච්චර ගිහිල්ලාද? මුළු දුර 140යි. එහෙනම් මේ බසයෙන් හොයන්නේ. මුළු දුර වැඩි කරන්න බසයෙන් ගිය ප්‍රතිශතයෙන් බසයෙන් ගිය ප්‍රතිශතය 135 කියන්නේ 135. මුළු දුර වැඩි කරා බසයෙන් ගිය ප්‍රතිශතය. එතකොට මේ බිඳුවට බිඳුවක් කපලා යනවා. තව බලන්න කැපෙන ඒවා මෙතන මේ දෙන්න පහෙන් බෙදන්න පුළුවන්. 35 පහෙන් බෙදුම 7යි 10 පහෙන් බෙදුම 2යි. නැවතත් මේ දෙන්න දෙකෙන් කපන්න පුළුවන්. මෙතන යට එකක් දාගන්න. දෙවරක් 1යි 14 දෙවරක් 7යි. 7 7න් වැඩි කරන්න 4ක් 7 49යි. එහෙනම් කිලෝමීටර් 49ක් ගිහිල්ලා තියෙනවා. ඉතිරිය ගිහිල්ලා තියෙන්නේ කුලී රථේ. ඒක හොයන්න අවශ්‍ය නැහැ. අනුමාත්‍රකාව අංක 3 යම් ප්‍රමාණයක් මුළු ප්‍රමාණයේ ප්‍රතිශතයක් ලෙස දුන් විට යම් ප්‍රමාණයක් මුළු ප්‍රමාණයේ ප්‍රතිශතයක් ලෙස දුන් විට මුළු ප්‍රමාණය සෙවීම මුළු ප්‍රමාණය සෙවීම. හරි. මෙයාට බලමු උදාහරණය මේක ලියා ගන්න. අඹ ගොඩකින් 100%ක අඹ ප්‍රමාණය අඹ ගෙඩි 50ක් නම් අඹ ගොඩකින් 100%ක අඹ ප්‍රමාණය අඹ ගෙඩි 50ක් නම් එම අඹ ගොඩෙහි මුළු අඹ ගණන සොයන්න කියලා කියනවා. එම අඹ ගොඩෙහි මුළු අඹ ගණන සොයන්න. ඔන්න බලන්න වගන්තිය අඹ ගොඩෙන් 100%ක් දීලා තියෙනවා. අඹ ගොඩෙන් 100%ක් කියන්නේ අඹ 50ක්. එහෙනම් ওই විදිහට ලියන්න වගන්තිය අඹ ගොඩෙන් 100%ක් කියන්නේ කීයද කියලා. පළවෙනි වගන්තිය. ප්‍රතිශතය දීපු ප්‍රතිශතය කියන්නේ කීයද කියලා ලියන්න. දීපු ප්‍රතිශතය 50යි. 100%ක් කියන්නේ 50යි. ඒතර මේ වගන්තියේ දිනවනේ මේ ටික දෙනවා. 100%ක් කියන්නේ 50යි. ඕක මුලින්ම ලියාගන්න. දැන් හොයන්න ඕන මුළු ප්‍රමාණය කියන්නේ 100ට 100ක්. 100%ක් කියන්නේ අඹ 50යි. මුළු ප්‍රමාණය හොයන්න ඕන. මුළු ප්‍රමාණය කියන්නේ ඔයා හොයා ගන්න ඕන 100ට 100ක් කීයද කියන එක. හරිද? අඹ ගොඩෙන් 100ට 100ක්. එහෙනම් 100ට 5ක් 50යි නම් මුලින්ම එකක් හොයාගෙන ඉන්න. අඹ ගොඩින් 100ට එකක්. ඒතර මේ වගේ ගණන් වල දීලා තියෙන ගාන ලියාගත්ත ඊට පස්සේ දෙවෙනි එක තමයි 100ට එකක් හොයාගන්න එක. 5ක් 50යි නම් එකක් හොයන්න මොකද්ද කරන්නේ? 50 බෙදන්න ඕන 5න්. මතක තියාගන්න. 5ක් 50යි නම් එකක් හොයන්න මොකද්ද කරන්නේ? මෙන්න මේ ගානෙන් අර උත්තරේ බෙදනවා. 5ක් මෙච්චරයි නම් එකක් හොයන්න 5න් බෙදනවා. එකක් මෙච්චරයි කියන්නේ 50 5න් බෙදුවම මෙතන බෙදෙන ඉඳ උත්තරේ දාන්න 10යිනේ. බෙදෙන්නේ නැත්නම් එහෙම තියන්න. එකක් 10යි නම් 100ක් නේ හොයන්න ඕන. අඹ ගොඩෙන් 100ට 100ක් තමයි මුළු අඹ ගාන කියලා කියන්නේ. නම් එකක් 10යි නම් 100ක් කියන්නේ එකක් 10 නම් 100ක් හොයන්න මේ 10 වැඩි කරන්න ඕන කීයෙන්ද? 100ෙන් වැඩි කරන්න ඕන. එකක් රුපියල් 5යි නම් 100ක් හොයන්න මොකද කරන්නේ? 5 100ෙන් වැඩි කරන මේ වගේ තමයි. එකක් 10 නම් 100ක් හොයන්න 10 100ෙන් වැඩි කරන්නේ කියන්නේ කීයක් වෙනවද? 1000ක් වෙනවා. මුළු අඹ ගණන තමයි ඔය ආවේ. මුළු අඹ ගණන 1000යි. එහෙනම් මේ අඹ ගොඩේ තියෙන මුළු අඹ ගණන 1000යි. ඊළඟට 18 6 අභ්‍යාසය බලන්න. එක පෙරලා ගන්න. ප්‍රශ්නාංක 1. පුද්ගලයෙකුගේ වැටුපෙන් 130ක් රුපියල් 7200ක් නම් ඔහුගේ වැටුප හොයන්න. 130ක් 7200 නම් හොයන්න ඕන වැටුප කියන්නේ 100ට 100ක්. හරි. එහෙනම් පළවෙනි වගන්තිය 100ට වැටුපෙන් කියලා ලියන්න. වැටුපෙන් දීලා තියෙන 100ට 30ක්. ඒතර මේ පළවෙනි එක දෙනවනේ. වැටුපෙන් 100ට 30ක් කියන්නේ රුපියල් 7200යි. ඔන්න පළවෙනි එක දුන්නා. 100ට 30ක් කියන්නේ 7200 නම් හොයන්න ඕන මුළු වැටුපනේ. මුළු වැටුප කියන්නේ 100ට 100ක් හොයන්න ඕන. ඒතර මම කලින් ගානේ කරා 30ක් මේක ලියාගත්තා. ඊළඟට කරන්නේ එකක් හොයාගන්න එක. 100ට එකක් හොයාගන්න. දෙවෙනි පේලියේ 100ට එකක් හොයාගන්න ඕන. 100ට එකක් හොයන්න නම් මෙන්න මේකෙන් බෙදන්න ඕන අර ගන්න.
එහෙනම් මොකද කරන්නේ 7200 බෙදන්න 30. මේ ගාන බෙදන මෙතන තියෙන ගානෙන්. එතකොට එකක් එනවා. එතන මෙතන බිඳුවර බිඳුවක් කැපෙනවා. 3 වරක් පුළුවන් අපිට 3 වරක් 2 6යි 12 3 වරක් 4යි 240ක් එනවා රුපියල්. හරි. හරි දැන් මෙන්න මුළු වැටුපය කියන්නේ 100ට 100ක්. එකක් හොයනවා ඊට පස්සේ 100ක් හොයනවා නම් 240 මොකද කරන්න ඕන 100ෙන් වැඩි කරන්න ඕන. එකක් මෙච්චර නම් 100ක් කියන්නේ ඒක 100ෙන් වැඩි කරන්න. එහෙමනම් එනවා රුපියල් සංඛ්‍යාව ලියලා අකට බිංදු දාන්න. මෙතන 1යි මෙතන 1යි මෙතන 1යි බිංදු 3ක් දාන්න. රුපියල් කීයක්ද 24000ක් එනවා. ප්‍රශ්නාංක 2ට යමු. ප්‍රශ්නාංක 2 කියවන්න බලන්න. ප්‍රශ්නාංක 2 එක්තරා වැසි දිනක පාසලක ළමයින්ගේ පැමිණීම 160ක්. එක්තරා වැසි දිනක ළමයින්ගේ පැමිණීම 160ක්ලු. එදින පාසල් පැමිණි ළමයි ගණන 420ක් නම් පාසලේ මුළු ළමයි ගණන තමයි අහන්නේ. එහෙනම් ප්‍රතිශතය 160 දීලා තියෙන ළමයි ගාන කීයද? 420. එන 160 කියන්නේ 420යි. ළමුන්ගෙන් 160ක් දීලා තියෙනවා. 160ක් කියන්නේ ළමයි කීයද? ළමයි 420ක්. ළමයි 420ක්. හරි. හොයන්න ඕන 100ක් නේ. ඉතින් ඒකට කලින් 100ට එකක් හොයාගන්න. ඊළඟට 100ට 100ක් හොයනතර මේ එකම රටාවට යන්නේ මේ ගණන් ඔක්කොම. මේ තුන්වෙනි ක්‍රමයට කියන්නේ මේ එකම විදියට හදන්න තියෙන්නේ. 60ක් 420 නම් එකක් හොයන්න 420 බෙදන්න මෙතන තියෙන සංඛ්‍යාවෙන් 60න් බිඳුවර බිඳුවක් කැපෙනවා 6 වරක් එනවා 7ක් 6 වරක් 7නේ 42 කියන්නේ එහෙනම් 100ට එකක් කියන්නේ ළමයි 7ක් 100ට 100ක් කියන්නේ නම් 7 වැඩි කරන්න ඕන 100 එතන යනවා 700ක් එහෙනම් මුළු ළමයි ගාන තමයි මේ ආවේ මුළු ළමුන් ගාන 100ක් කියන්නේ ඒ පාසලේ ඉන්න මුළු ළමුන් ගාන කීයද 700යි හරි ඒ අභ්‍යාසෙම ප්‍රශ්නාංක 5 බලන්න මිනිසෙක් තමා සතු වාහනය විකිණීමෙන් ලද මුදලින් 105ක් තැරව් කරුවෙකුට ලබා දෙයි. 105ක් දෙනවලු තැරව් කරුවෙකුට. එවිට ඔහුට ඉතිරි මුදල රුපියල් 4,75,000යි. 4,75,000ක් ඔහුට තැරව් කරුවට දුන්නට පස්සේ ඉතිරි වෙන්නේ. වාහනේ විකුණු මිල තමයි අහන්නේ. එතකොට 105ක් තරව් කරුවෙකුට දෙනවා නම් ඔහුට කොච්චර ඉතිරි වෙනවද ප්‍රතිශතයක් විදියට මේ තරව් කරුට කීයක් දෙනවද 105යි 105යිනේ ඒතර මුළු ගාන කියන්නේ 100ක් නේ ළමයි 100ක් වලින් තරව් කරුට 105ක් දුන්නට පස්සේ ඔහුට ඉතිරි ගාන ඔහුට ඉතිරිය කීයද ප්‍රතිශතයක් විදියට 100න් 105ක් දෙනවා කියන්නේ 95ක් ඔහුට ඉතිරි මෙන්න මේ ආවේ වාහනේ වටිනාකමෙන් 195ක් ඔහුට ඉතිරි. හරිද? ඔහුට ඉතිරි වෙන ගාන. ඒතර මේ ඔහුට ඉතිරි වෙන ගාන රුපියල් වලින් දීලා තියෙන නේද? ඔහුට ඉතිරි මුදල රුපියල් 4,75,000යිලු. එහෙමනම් මෙන්න මේ 195ක් කියන්නේ 4,75,000. මුදලින් 195ක් සමාන වෙනවා කීයටද? 4,75,000ට. 4,75,000ට විතර රුපියල්. මුදලින් 195ක් කියන්නේ 4,75,000. හොයන්න ඕන මොකද්ද? වාහනේ විකුණු මිල. වාහනේ විකුණු මිල කියන්නේ කීයද? 100නේ. 100ක් හොයන්න ඕන. 195ක් මෙච්චර නම් 100ට එකක් හොයාගන්න මුලින්ම. ඊළඟට 100ක් හොයන්න. හරි එහෙනම් මොකද කරන්නේ? 4,75,000 බෙදන්න ඕන කීයෙන්ද? 95න්. 95න් බෙදන්න. බලමු කීයක් එනවද කියලා. මේ බලන්න. මම මේ 475යි 95යි බෙදනවා 95න්. 95ට 95 ඒවා 1යි 475 95න් බෙදුවම 5යි. මම බෙදලා බලන්න. හරිද? එතකොට මෙතන 5යි මේ බිංදු 3යි කියන්නේ 5000යි. 5000 බෙදන්න එකෙන් එතකොට කීයක් එනවද? රුපියල් 5000මනේ. 100ට එකක් කියන්නේ 5000යි. හොයන්න ඕන වාහනේ වටිනාකම කියන්නේ 100ට 100ක්. ඒ කියන්නේ වාහනේ විකුණු මිල.
එහෙනම් 5000 වැඩි කරන්න ඕන 100. එකක් මෙච්චර නම් 100ක් හොයන 100ෙන් වැඩි කරන්න රුපියල් සංඛ්‍යා දෙක වැඩි කරලා ළඟට බිංදු දාන්න. 5ක් එක 5යි බිංදු 3යි මෙතන බිංදු 2යි බිංදු 5යි 3යි 4යි බිංදු 5යි. ඔන්න වාහනේ විකුණු මිල මේ 100ක් කියන්නේ වාහනේ විකුණු මිල තමයි මේ ආවේ. වාහනය දැන් රෝමිලක් එක එකයි අහන්නේ. වාහනේ විකුණු මිල වාහනය විකුණු මිල සමානයි රුපියල් ලක්ෂ 5යි. එහෙනම් පළවෙනි එක හරි. රෝමිලක්කන් 2 ඒ සඳහා ගෙවූ තැරව් ගාස්තුව ඒ සඳහා ගෙවූ තැරව් ගාස්තුව තමයි අහන්නේ. දැන් ඔහුට ලැබිලා තියෙන කීයක්ද? 4,75,000. විකුණලා තියෙන්නේ ලක්ෂ 5කට. එහෙනම් මේ ලක්ෂ 5න් 4,75,000 අඩු කරන්න ඔහුට ලැබුණු මුදල එනවා. එහෙනම් ලක්ෂ 5 අඩු කරන්න 4,75,000. මේකින් මේක අඩු කරලා බලන්න එනවා රුපියල් කීයක්ද? රුපියල් 25000ක් එන්නේ. අඩු කරලා බලන්න එකයට එක ලියලා අඩු කරලා බලන්න තරව ගාස්තු වෙනවා රුපියල් 25000. හරි එහෙනම් ළමයි මේ පාඩම අපි මෙතනින් නවත්තනවා. අපි මේ පාඩමට අදාළ සියලු තියරි කතා කරා. ඒ වගේම ඊට අදාළ එක් තියරිට අදාළ ගැටලු සාකච්ඡා කරා. හරිද? ඒතර මේ අභ්‍යාසවල තියෙන ඉතුරු ගණන් ටික ඔක්කොම ඔයාලා හදන්න. ඒ වගේම තමයි තව පේපර්ස් හොයාගෙන ඒ වගේ ගණන් ටිකක් හදන්න. හරි එහෙනම් මේ පාඩම මෙතනින් අවසන්. එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන්.